ඔයාත් නේචර්, බීච්, වෝටර්ෆෝල්ස්, ටෙම්පල්ස් එකටම එන්ජොයි කරන්න කැමතිද? අද වීඩියෝ එකෙන් අපි බලමු ශ්‍රී ලංකාවේ ලස්සනම ඩිස්ට්‍රික්ට් එකක් වන කළුතර බලන්න පුළුවන් ටොප් 12 places. 1. Kalutara බෝධිය. කළුතරට ගියොත් අනිවාර්යයෙන්ම යන්න ඕන තැනක් තමයි කළුතර බෝධිය. මේක ශ්‍රී ලංකාවේ ඉතාම වැදගත් පූජනීය ස්ථානයක්. 2. කන්ද විහාරය. විශාල බුද්ධ පිළිමයත් එක්ක ෆේමස් කන්ද විහාරය. විව් එකත් සුපර්. 3. පාහියන්ගල. හිස්ට්‍රි ලවර්ස්ලාට පර්ෆෙක්ට් තැනක්. හයිකින් එකක් දාගෙන මේ ඒන්ෂන්ට් කේව් එක එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්. 4. බෝධිනාගල ආරණ්‍ය සේනාසනය. පීස්ෆුල් එන්වයරන්මන්ට් එකක් හොයනවා නම් මේ තැන පර්ෆෙක්ට් මෙඩිටේෂන් ස්පොට් එකක්. 5. මාකෙලි ඇල්ල. හිඩන් වෝටර්ෆෝල් එකක් වගේ. ක්‍රවුඩ් එක අඩුයි, රිලැක්ස් වෙන්න හොඳයි. 6. කැලිඩෝ වෙරළ තීරය. බීච් වයිබ් එකක් ගන්න කැමති නම් කැලිඩෝ බීච් එක පර්ෆෙක්ට්. 7. තුඩුගල ඇල්ල. නැචරල් ෆොටෝස් ගන්න හොඳම වෝටර්ෆෝල් එකක්. 8. Richmond castle. Colonial style mansion එකක්. ෆොටෝස් ගන්න නම් මෙතන මස්ට්. 9. තඹදුල ඇල්ල. නේචර් ලවර්ස්ලාට කාම් එන්වයරන්මන්ට් එකක්. 10. බාවා උද්‍යානය. ෆේමස් ආකිටෙක්ට් ජෙෆ්‍රි බාවා ඩිසයින් කරපු ලස්සන ගාඩන් එකක්. 11. කබරගෙයි ඇල්ල. ඇඩ්වෙන්චර් ලවර්ස්ලාට පර්ෆෙක්ට් හිඩන් වෝටර්ෆෝල් එකක්. 12. කළුගල ආරණ්‍ය සේනාසනය. සයිලන්ට් පීස්ෆුල් ප්ලේස් එකක්. මයින්ඩ් රිලැක්ස් කරන්න හොඳයි. ඔයාට මේ ප්ලේසස් වලින් මොන තැනට යන්න හිතෙන්නේ? කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක යූස්ෆුල් නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, චානක ව්ලොග්ස් YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. සියලු දෙනාටම ස්තුතියි.